සුබ දවසක් කියලා පිළිගන්නවා Exif Tech Update YouTube channel එකට. ඔයාලා හැමෝම ඉතින් අද අපි ඔයාලට කියලා දෙන්න හදන්නේ මේ ගොඩක් අය අපෙන් ඉල්ලලා තිබුණු වීඩියෝ එකක් තමයි මේ කොහොමද image එක, ඒ කියන්නේ අපි capture කරගත්තු image එක metadata clean කරගන්න කියලා. ඉතින් මේක ඔයාලට ලේසියෙන්ම කරගන්න පුළුවන් ක්‍රම දෙකක් අපි කියලා දෙන්නම්. පළවෙනි එක ඇත්තටම ගොඩක් ලේසි. පළවෙනි එකෙන් metadata clean කරනවා නම් මම හිතන්නේ ඔයාලට ගොඩක් ලේසි වෙන්න පුළුවන්. හැබැයි advanced විදියට metadata clean කරන අයට අපි තව කියන්නේ Photoshop use කරලා කොහොමද metadata clean කරගන්න කියලා දෙන්න. ඉතින් එහෙනම් මුලින්ම අපේ වීඩියෝ එකට යන්න කලින් ඔයාලට කියන්න තියෙන්නේ ඔයාලා තාමත් අපේ Exif Tech Update YouTube channel එකට subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe button එක ඔබලා bell icon එක click කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු අපේ වීඩියෝ එකට. Welcome to my channel. හරි, මුලින්ම ඔයාලා කරගන්න ඕනේ ඔයාගේ කම්පියුටර් එකට දාගෙන තියෙන image එක උඩ එකපාරක් right click කරලා යටම තියෙන properties කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ තියෙනවා previous version එකට එහා පැත්තේ, කියන්නේ වම් අත පැත්තෙන් details කියලා එකක්. මේ details කියන එක click කරපුවම ඔයාලට පේනවා ඔයාගේ image එකේ details ටික සේරම මෙතන පෙන්නනවා. ඔයාගේ camera එකේ details සේරම මෙතන වැටලා තියෙනවා. ඔයා මේකේ location on කරලා ගියොත් ඔයාගේ location එකත් පහලින් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේ camera locations ටික පෙන්වන්නේ. ඇත්තටම ඔයා metadata clean කරද්දී ඔයාගේ clean වෙන්නේ ගොඩක් මේ camera එකේ තියෙන details ටික. ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් මේ යට තියෙනවා remove properties and personal information කියන එක. මේකට එකපාරක් click කරගන්න. click කරපුවම ඔයාලට මෙන්න මේ වගේ window එකක් open වෙනවා. මේකේ ඔයාලට පුළුවන් මෙන්න මේ remove the following properties from this file කියන එක උඩ එකපාරක් click කරලා ඒකේ tick mark එක දාගන්න. දැම්මම පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් list එකක්. මේ list එකේ ඔයාලට remove කරගන්න ඕන ටික manually select කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන තියෙනවා select all කියලා button එකක්. මේක උඩ එකපාරක් click කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් okay කියන එක උඩ click කරගන්න. click කරපුවම ඔයාලට පේනවා මේකේ තිබ්බ camera details සේරම නැතුව ගියා. ඉතින් මේ විදිහට තමයි අපේ පළවෙනි ක්‍රමේ මේක තමයි image එක metadata clean කරගන්න. එහෙම නැත්නම් metadata remove කරගන්න. ඊට පස්සේ අපි ඔයාලට කියලා දෙන්නම් කොහොමද Photoshop වලින් metadata clean කරන්න කියලා. ඔයා මේකට කරන්න ඕනේ කියලා Photoshop open කරගෙන ඔයාගේ image එකේ size එක properties වලට ගිහලා බලා ගන්න. ඔයාගේ image එක කොච්චර size එකද කියලා. දැන් මගේ images තියෙන්නේ මෙන්න මේ size එකට හින්දා මම මේ size එකෙන් workspace එකක් open කරගන්නවා. open කරගෙන ඔයාලට පුළුවන් Photoshop වලටම ගිහිල්ලා මේකෙන් ඔයාගේ image එක open කරගන්න. හරි, ඔයාලට පේනවා මේ විදිහට තමයි ඔයාගේ image එක open වෙන්නේ. මේ විදිහට image එක open කරගත්තා පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන file කියන එක උඩ එකපාරක් click කරලා මෙතන යනවා මේ file info කියන එක උඩට. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන camera locations මෙතන දැන් ඔයා camera එකේ location on කරලා තිබුණා නම් මෙන්න මෙතන ඔයාගේ location එක ගැන සියලුම විස්තර වැටෙනවා. ඔයා බලන්න මෙතන camera data කියන තැන මෙන්න මේ විදිහට camera එකේ details ටික වැටලා තියෙනවා. ඉතින් මට දැන් මේ ටික තමයි ක්ලීන් කරගන්න මම මේකට කරන්නේ. මුලින්ම මේක okay දීලා ඔයා මෙන්න මේක උඩ, ඒ කියන්නේ ඔයාගේ image එක උඩ මෙන්න මේ background කියන එක උඩ unlock කරලා මේ image එක control C ගහලා copy කරගන්න. copy කරලා ඉවරලා ඔයා open කරගත්ත ඔයාගේ workspace එක උඩ ගිහිල්ලා control V ගහලා paste කරගන්න. paste කරලා ඔයා මේ විදිහට image එක උඩ එකපාරක් click කරලා මෙන්න මෙතන file කියන තැනට ගිහිල්ලා file info එකට ගිහිල්ලා බලන්න. ඔයාගේ camera information සේරම නැතිලා තියෙනවා. ඔයාලට පේනවා ඔයාගේ camera information සේරම නැතිලා තියෙනවා. මේ විදිහට තමයි ඉතින් මේ metadata කියන එක remove කරගන්න පුළුවන්. ඔයාගේ images වල ඊට පස්සේ මේක save කරනකොට පස්සේ ඔයාගේ metadata කිසිම දෙයක් පෙන්වන්නේ නැහැ. properties වලට ගිහලා බලන්න පුළුවන්. අපි save කරලා බලමු මේක. ඔයා මේක export කරන්න. ඔයාලට පුළුවන් දැන් මේක export කරගන්න. මම 1 කියලා දීලා export කරගන්න desktop එකට. අපි බලමු කොහොමද මේ image උඩට ගිහිල්ලා මේකේ metadata පෙන්වනවද කියලා බලා ගන්න. details වලට ගිහිල්ලා බලන්න ඔයාලට මෙතන origin එකෙත් කිසිම දෙයක් පෙන්වන්නේ නැහැ. camera details වල කිසිම දෙයක් පෙන්වන්නේ නැහැ. ඉතින් මේ විදිහට තමයි metadata සම්පූර්ණයෙන්ම clean කරගන්න පුළුවන් ක්‍රම දෙක. ඉතින්
ඔයාලා හිතනවා නම් ඔයාලට මේ වීඩියෝ එකෙන් මොකක් හරි ප්‍රයෝජනයක් ගන්න පුළුවන් වුණා කියලා ඔයාලා අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අදට අපි සමු ගන්නවා. ඔබට සුබ දවසක්.